හෙලෝ ඉතින් කට්ටිය මොකද වෙන්නේ? ඔයාලා සනීපෙන් ඉන්නවද? අදත් අරන් ආවා යාළුවෝ Minecraft video series එකේ තවත් එක වීඩියෝ එකක්. ඉතින් යාළුවෝ මේකත් ඔයාලා වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අද වීඩියෝ එක මං ගේන්න යන්නේ යාළුවෝ කොහොමද ෆාම් එකක් හදාගන්නේ කියලා. හරිද? ඉතින් මං මේ වෙද්දී යාළුවෝ කුකුළු ෆාම් එකක් හදලා තියෙනවා. දැන් අපි හදන්න යන්නේ යාළුවෝ බැටළු ෆාම් එක. මොකද යාළුවෝ බැටළුගෙන් අපිට ගොඩක් දේවල් ගන්න පුළුවන් නිසා. හරිද? ඉතින් වැඩි කතා නැතුව අපි ආව වීඩියෝ එකට. ඔයා තාම මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. හරි. එහෙනම් අපි යමු. Let's go. ඉතින් මේ තියෙන්නේ මං කලින් පාර හදාගත්ත කුකුළු ෆාම් එක. හරි බිත්තරේ යාළුවෝ එකතු කරගමු. ඉතින් මං මේ කුකුළු ෆාම් පටන් ගත්ත යාළුවෝ කුකුල්ලෝ දෙන්නෙක්ගෙන්. හරිද? කුකුල්ලෝ දෙන්නෙක්ගෙන් පටන් ගත්තා. ඉතින් මේ වෙද්දි යාළුවෝ මට හිතා ගන්න මෙතන කුකුල්ලෝ ඉන්නවට ගණන් කරගන්නත් බෑ. උඹ කොහෙද ඉන්නේ? ඈ? ඈ ඉඳපන් උඹට ඉඳපන්. අඩේ අඩෝ එකපාරෙන් මැරෙනවා කියා මං හරි ඉතින් අපිට කරන්න දෙයක් නෑ. අපි දැන් යමු යාළුවෝ අපේ මේ බැටළු ෆාම් එක හදාගන්න. ඉතින් බැටළු ෆාම් එක යාළුවෝ මං කොතනද හදන්නේ? මේ හරි හොඳයි නේද? ඔව්. අපි මේ ටික පට පට ගාලා යාළුවෝ සුද්ධ කරලා දාමු. මොකද මේ හරිය තමයි බැටළු ෆාම් එක හදන්න යන්නේ. හරි ඉතින් අපි මේ වෙද්දි මේක සුද්ධ කරලා යාළුවෝ පැක් කරලා ඔක්කොම ටික පුරවලා තියෙන්නේ. ඉතින් යාළුවෝ මෙන්න මේව හදා ගන්න ඕන. ඉතින් ඔයාලා මෙන්න මේ සෙට් එක හදාගත්තට පස්සේ යාළුවෝ ඔයාලා කරන්න ඕන මෙන්න මේ විදිහට මෙන්න එකක් මෙතනට, අනිත් එක මෙතනට, අනිත් එක මෙතනට, අනිත් එක මෙතනට, අනිත් එක මෙතනට. ඉතින් මෙන්න මේ සෙට් එක තමයි යාළුවෝ ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් මං මේ ටිකත් යාළුවෝ පරස් කාලා කරලා දානවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ටික පරස් කාලා පොඩ්ඩක් කරලා දාන්න. හරි ඉතින් මං මේ ටිකත් මේ විදිහට හදාගෙන තියෙන්නේ. දැන් ඔයාලා මෙන්න මේ විදිහට යාළුවෝ ගේට්ටු දෙකක් ගන්න ඕනේ. ඉතින් ඔයාලට ගේට්ටු හදා ගන්න පුළුවන්. ඉතින් මං විදිහට ගේට්ටු දෙකක් හදාගෙන දැන් මෙන්න මේකට යාළුවෝ ඇඩ් කරගන්න යන්නේ. ඔන්න අපි දැන් ගේට්ටු ඇඩ් කරගන්න යන්නේ යාළුවේ. හරි. ඇඩ් කරගත්තා. ඉතින් ඔයාලා මේක විදිහට ඕපන් කරගන්න පුළුවන්, වහගන්න පුළුවන්. හරිද? හරි. අපි මේ විදිහට යාළුවේ ෆාම් එක හදලා ඉවරයි. ඒත් අපිට දැන් බැටළු ඕනෑ. ඉතින් අපි දැන් බැටළු හොයන්න ඕන. ඉතින් යාළුවෝ බැටළු හොයන්න නම් අනිවාර්යෙන් මෙන්න මේවා ගන්න ඕන. හරිද? ඉතින් ඔයාලා මේවා හොයාගන්න පුළුවන් ගම වටේ ඇවිද්දොත්. හරිද? ගම වටේ ඇවිදලා අපිට පුළුවන් මේ සෙට් එක හොයාගන්න. ඉතින් ඔයා මේ ටිකත් හොයාගෙන යන්න බැටළු ඉන්න තැනට. හරිද? මට මතක විදිහට යාළුවෝ මෙන්න මේ පැත්ත තමයි බැටළු හිටියේ. අපි ගිහින් බලමු යාළුවෝ බැටළු ඉන්නවද කියලා. අඩේ යාළුවෝ එක බැටළු එක්කත් නෑ නේ හොයාගන්න. සාමාන්‍යයෙන් වෙනද බැටළු ඉන්නේ මෙන්න මේ පැත්තේ. හරිද? මේ පැත්තෙත් ඉන්නවා නැත්තම් මෙන්න මේ කන්ද උඩ වෙන්නත් ඉන්නවා. ඉතින් මේ පැත්තේ බැටළු නෑ. අර කුකුළු නේද යාළුවෝ නෑ. යාළුවෝ බැටළු නෑ නේ හොයාගන්න. මොකද කරන්නේ? අපි කන්ද වටේ යාළුවෝ වටයක් දාලා බලමුද බැටළුවෙක් හොයාගන්න පුළුවන් වෙයිද කියලා. අනිත් අය යාළුවෝ අපි තිස්සේ ඉන්නවා මම බැටළුව මරනවත් එක්ක. දැන් ඒකත් හොයාගන්න නෑ. අපි දැන් ගිහින් බලමු යාළුවෝ කන්ද උඩ පැත්තට. පේන්නේ නෑ නේද? නෑ. නෑ. නෑ යාළුවෝ අර දුරත් නෑනේ. ඒ යාළුවෝ වැඩි මං හිතන්නේ. බැටළුවෝ නෑ හොයාගන්න. අයියෝ ගම වටේම ඇවිද්දුවා තාම එක බැටළුවෙක්වත් හම්බුන්නේ නෑ යාළුවේ. අපි මේ පැත්තට ගිහින් බලමු. ඔව් නෑ යාළුවේ. මෙතන යන්න බැරි දැන් කොහොමද ඉතින් අපිට? අපි මෙන්න ඒ අඩෝ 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 ඒ පොඩි එකෙක්. මෙන්න යාළුවේ පොඩි එකෙක් යනවා. ඒ ඔබට ඇවිදලා ඒ ඒ එයා මං දිහා බල බල දුවනවා. අල්ලන සෙල්ලම් කරනවා. එහෙනම් ඔයා දුවන්න මං අල්ලන්න. හරිද? මොකට ගහමුද යාළුවෝ? යාළුවා හරියන්නේ නෑ. අපි දැන් යමු අපේ වැඩේ කරගන්න. හරිද? ආයෙ පස්සේ යාළුවෝ පොඩි එකා බලමු මේ පැත්තෙත් ඉන්නවද දන්නේ නෑ. යාළුවෝ අපි තව එක පාරක් ගිහින් බලමු. ඉතින් අපිට අන්තිමට බැටළුවෙක් නම් හම්බුන්නේ නෑ යාළුවේ. හරකෙක් නම් හම්බුණා. හරිද? හරක් පැටයෙක් හම්බුණා. අපි මූ එක්කන් ගිහින් යාළුවෝ අපි මූ හරි ඇති කරගමු. යමු අර පොඩි එකා යාළුවෝ එහෙ දුවනවා මෙහෙ දුවනවා. හරිද? අර පොඩි එක. ඒ මොකද මේ බං හරේ පස්සේ ඉන්නේ? ඒ. අඩෝ මූ මගේ හරකට ගහන්න එනවා බං. හරි. ඔයා ඉන්නකෝ. අඩෝ මෙතන යන්න බෑනේ. මේ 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 ආ මේ තියෙන්නේ. එන්න. එන්න එන්න එන්න. එන්න මේක ඇතුළට මේක ඇතුළට කෝ. කෝ කෝ. එන්න. එන්න එන්න යාළුවේ පට ගාලා මේක වහගන්න ඕන කෝ. අඩෝ මේක වැහෙන්නෙත් නෑ. හරි යාළුවේ අපි හරකෙක් අල්ලගත්තා. ඒ වුණා බැටළු හොයන්න ගියා. අපි ආයෙ පාරක් ගිහින් බලමු බැටළු ඉන්නවද කියලා. අන්න යාළුවේ මේ පාර යාළුවේ බැටළු ඉන්නවා. හරි යාළුවේ ගෙට දෙන්නෙක් හම්බුණා. අපි දැන් මුන් දෙන්නත් අරගෙන යමු පට ගාලා. කො එන්න. එන්න මගේ පස්සෙන් එන්න. Follow me, follow me. කෝ එන්න එන්න එන්න. එන්න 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 කෝ එන්න. අඩේ මේ මොකද හිර වුනේ? එන්න. Run. හරි යාළුවේ ගේට්ටු අරගමු ඉක්මනට. කෝ එහාට වෙන්න ඔය හරක් වැඩිය. එන්න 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 එන්න. හරි යාළුවේ අපි මුන් දෙන්නත් යාළුවෝ කොහොම හරි ගෙන්න ගත්තා. වහන්න මේක. හරිද? මේක වහමු, මේක වහමු, මේක වහන්න. හරි. දැන් යාළුවා අපි මේ දෙන්නට කන්න දෙමු. ඔයාලා බලන්න කන්න දුන්නට පස්සේ යාළුවේ කරන දේ. හරිද? හරි. ඔයාලා මේ දෙක යාළුවේ දැන් අපි දුන්න බැටළු පැටියෙක්. හරිද? බැටළු පැටියෙකුත් ඉන්නවා. ලොකු බැටළු දෙන්නෙක් ඉන්නවා. මම හරකෙක් ඉන්නවා. හරිද? අපි හරකට කන්න දෙමුද? අපි ගිහින් බලමු යාළුවෝ තව බැටළු ඉන්නවද කියලා. තව පාරක් ගියොත් තව බැටළු හිටියොත් අපි යාළුවත් එක්කගෙන එමු. හරි යාළුවේ අපිට තව බැටළුවෙක් හම්බුණා. ඉතින් ඒ තව බැටළුවත් හම්බුන ඉඳ අපි යාළුවත් කියලා යාළුවෙක් ගාලා කරලා යාළුවා හවස් වෙන්නත් වගේ. දැන් යාළුවේ යක්කු නගින වෙලාවත් එනවා. හරිද? අපි පැත්තෙන් යමු. ඔය පැත්තෙන් ගිහලා යාළුවේ බලමු තව බැටළුවෝ ඉන්නවද කියලා. ඔය කන්ද උඩත් යාළුවෙක් එක්ක ඉන්නවා වගේ දැක්කා. අපි ඒ පැත්තට ගිහින් බලමු ඔලුව දාලා. අඩේ අඩෝ මේ මේ මෙතනින් අඩෝ තා පල්ලෙහාට කියනකො. දැන් කොහොමද යාළුවෝ මේකෙන් උඩ යන්නේ? අපි මේ ටික කපාගෙන අඩේ මේ යන්න බෑ. දැන් යාළුවෝ මේ යක්කු මේ වුණා අපිට දැන් කොහොමත් මැරෙන්න වෙනවා හරිද? ආයේ මැරෙන්න කලින් කොහොම හරි බේරිලා ගමට යන්න ඕනේ. දැන් අපි ගමට ගිහින් යාළුවෝ බේරමු කොහොම හරි. හරි යාළුවේ ඔන්න අපි දැන් මේ උඩ ඇවිල්ලා දෙන්නේ හතර අඩේම කරුවල වෙලා තියෙන්නේ. අපි යාළුවෝ ගම පැත්තට යමු. පොඩ්ඩක් ඉන්න. මේ තියෙන්නේ යාළුවෝ මේ ගෙදරනේ. අපි ගම පැත්තට යාළුවෝ පටන් ගලා ගේ ඇතුළට යමු යාළුවෝ. මං දැක්ක හතර අඩේ මේ යක්කු ඇවිල්ලා ඉන්නවා. අර අතනත් යාළුවෝ ගෝල්ඩ් දාගත්ත එක. හරිද? ගෝල්ඩ් ලබා දාගත්ත එකෙක් කියලා යාළුවෝ මේ පැත්තට දොර වහගමු. හරි. දැන් තියෙන්නේ අපිට නිදාගෙන උදේම නැගිටින්න. ඉතින් යාළුවෝ දැන් මං නිදා ගන්නවා, නිදාන්න, නින්ද යනවා, නින්ද යනවා. හරි, නිදි. ඉතින් යාළුවෝ මං උදේ බෑරුවා. අර පෙරද යාළුවෝ ගෝල්ඩන් ඒ යාම එක දාන් හිටපුවා ගිනි අරන් පිච්චෙනවා. හරිද? අපි දැන් මේ දොර අරගමු. ඒ දොර ඇරුණාද? දොර ඇරලා තියෙන්නේ. හැබැයි අර යාළුවෝ ගමේ ඉන්න උන් ගිනි ගන්නවා. හරිද? මේ යාළුවෝ මේ පොඩි එකෙක් වේ. මේ පොඩි එකෙක් ඇවිල්ලා යාළුවෝ ගිනි ගන්නවා. එන්න. ඔයා එන්න. කො කඩුව? කඩුව. මේ තියෙන්නේ යාළුවෝ අතේ කඩුව. අඩුව මැරෙනවා කියනවා කඩුව ගද්දිම. ඌ පිච්චිලා මැරෙනවා අවුවට. හරි. අපි දැන් ගිහිල්ලා යාළුවෝ අපේ වැඩේ ආය කරමු. අපි දැන් යමු යාළුවෝ බැටළු හොයාගන්න. ඔයාලට කියන්න ඕන ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. මොකද ඒක අලුත් වීඩියෝස් ඔයාලට බලා ගන්නත් පුළුවන්. කො යාළුවෝ බැටළුවෝ? බැටළුවෝ නැද්ද යාළුවෝ? අපිට ඊයේ රෑ යන්න බැරි වුණානේ. මොකද්ද අර මම වලක වැටුණානේ. ඉන්නවා, ඉන්නවා යාළුවෝ බැටළුවෙක් ඉන්නවා. අපි ඌවත් අරගෙන ආවා. යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. අඩේ කෝ. යාළුවෝ මුන් දෙන්නත් එනවා, මුන් දෙන්නත් එනවා, මුන් දෙන්නත් ගිහලා යාළුවේ ගා කරගමු. අර පැත්තේ යාළුවෝ මොකෙද්ද ඉන්නේ අශ්වයෙක්ද? හරි යාළුවෝ අපි මුන් දෙන්නත් මෙතනට අරගෙන ආවා. දැන් යාළුවෝ මේක ඇරලා මුන්ව දාගමු. මේ යාළුවෝ බැටළුවෝ ඔක්කොම එනවා හරිද? අර පැටවුනුත් ලොක් වෙලාද කොහේ? කෝ යාළුවෝ? ආවද? අඩෝ ඇවිල්ලා නේ. අපි යාළුවෝ මුන්ටත් දැන් කන්න දීලා අපි තව පැටව් බෝ කරමු, තව පැටව් බෝ කරගමු. ඉතින් යාළුවා අද වීඩියෝ එක හොඳට අර ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලා කනගාටු වුණත් කියන්න වෙනවා යාළුවේ මේක මං ගේන අන්තිම වීඩියෝ එක වෙන්න පුළුවන් මයින්ක්‍රාෆ්ට් මේ සීරීස් එකේ. ඉතින් මං ඊළඟ සීරීස් එකේ දැන් ඔයාලා ගේන්නේ අලුත්ම අලුත් විලේජ් එකට ගිහිල්ලා යාළුවෝ අපි විලේජ් එක හදමු. හරිද? අපේ ගේ විතරක් නෙවෙයි, අපේ දේවල් නෙවෙයි, අපි විලේජ් එක හදලා ඒකේ මේ ෆාම් කරලා, ට්‍රේඩ් කරලා, අපේ විලේජස්ලා යාළුවෝ ගෙවල් හදලා දීලා, ජොබ් දීලා, ඩෙකරේෂන් කරලා යාළුවෝ ගඟ ළඟ ලස්සන පැලස් එහෙම ගහලා ඒ වගේ සීන් එකක් කරලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකත් කැමති නම් අනිවාර්යයෙන් පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න, ඔකම ලයික් එකක් දාගෙන යන්න. ඉතින් යාළුවෝ ෂෙයා මාරුත් දාගෙන යන්න අමතක කරන්නේ නැතුව. ඒකට යාළුවේ අද.